ආයුබෝවන් හැමෝටම මම කලින් වීඩියෝ එකේදී කතා කරා analog read කියන ෆන්ක්ෂන් එක කොහොමද අපි කෝඩින් වලට පාවිච්චි කරන්නේ කියලා. ඒ වගේම අපි පුංචි කෝඩ් එකක් රන් කරලා බලලා කොහොමද analog read ෆන්ක්ෂන් එක වැඩ කරන්නේ කියලා. මම කලින් වීඩියෝ එකේදී කිව්වා analog write ෆන්ක්ෂන් එක ගැන කතා කරනවා කියලා. මේ වීඩියෝ එකේදී අපි කතා කරමු කොහොමද මේ analog write කියන ෆන්ක්ෂන් එක අපි කෝඩින් පාර්ට් එකට යොදාගන්නේ කියලා. analog write ෆන්ක්ෂන් එක යොදාගෙන කෝඩ් කරන්නේ කොහොමද කියලා අපි try කරලා බලමු. ඊට කලින් කියනෝනේ මේ analog write කියන ෆන්ක්ෂන් එක analog read කියන ෆන්ක්ෂන් එකෙන් සම්පූර්ණයෙන්ම වෙනස්. ඒ කියන්නේ අපි analog read එක පාවිච්චි කරේ analog value එකක් 0.23 නිකන් තියෙන integer value එකකට convert කරලා ඒක අරගෙන display කරන්න. නමුත් analog write කියන ෆන්ක්ෂන් එකේදී වෙන්නේ අපි analog write ෆන්ක්ෂන් එක පාවිච්චි කරන්නේ PWM එක. එහෙනම් කියනවා pulse width modulation. ඒ කියන්නේ LED එකක් fade කරන්න ඒ වගේ දේවල් වලට fade කරලා නිවන්න. මම කලින් කතා කරන night rider circuit එකේදී වෙන දේ LED fade වෙවි යනවා. අන්න ඒ වගේ දේවල් වලට තමයි මේ analog write කියන ෆන්ක්ෂන් එක පාවිච්චි වෙන්නේ. ඒ වගේම තමයි analog write කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරන්නේ PWM pin එක analog pin එක නෙමෙයි. අපි analog read කියන එක පාවිච්චි කරේ analog pin එක. නමුත් analog write එක පාවිච්චි කරන්නේ PWM pin එක. ඔයාලට arduino board එක බලුවොත් පේනවා ඇති. මෙන්න මේ digital කියන එක ඇතුලේ වරහන් ඇතුලේ තියෙනවා PWM කියලා පොඩි ඉරි කැල්ලක්. මෙන්න මේ board එකෙත් සමහර pin ඉස්සරහින් යන්නේ ඉරි තියෙනවා. මේ අතන මේ symbol එක මේ symbol එක තියෙනවා. 3 5 6 9 10 11 කියන pin 6 ඉස්සරහින් තියෙනවා පොඩි symbol එකක්. එතකොට මේ pin අනිත් pin වලට විශේෂත්වයක් තියෙනවා. මේ pin විතරයි arduino board එකකදී PWM කරන්න පුළුවන්. එහෙනම් pulse width modulation කරන්න පුළුවන්. ඒ pulse width modulation වලට support කරන අනිත් pin support කරන්නේ නැහැ. arduino uno board එකේ pin 6යි තියෙන්නේ. නමුත් mega board එකේ මෙතනදී වැඩි ප්‍රමාණයක් තියෙනවා. මෙන්න මේ PWM pin වලට පුළුවන් අපිට analog write කියන ෆන්ක්ෂන් එක ලියන්න. අපි පුංචි කෝඩ් එකක් රන් කරලා බලමු. මෙන්න මේ analog write ෆන්ක්ෂන් එක කොහොමද වැඩ කරන්නේ කියලා. මම ගන්නවා LED එකක්. ඒ වගේම resistor එකක්. මම LED pin එක සම්බන්ධ කරගන්නවා අපේ analog නෙමෙයි digital PWM pin 3ට. තුන්වෙනි pin එක PWM pin එක. තුන්වෙනි pin එක සම්බන්ධ කරගන්න. මම මේකට කෝඩ් එකක් ලියන්න. LED එක initialize කරගන්න. මම LED එක සම්බන්ධ කරලා තියෙන තුන්වෙනි pin එක. ඒක කියනවා LED output එකෙන් pin එක. අතරම analog write එකේදී අතරම එහෙම pin එකක් initialize කරන්න ඕනේ නැහැ. අපිට කෙලින් function එක ඇතුළේදී මේ pin එක ගන්න පුළුවන්. මම ඒකත් කරලා පෙන්නන්නම්. හරි මම read write function එක ලියනවා. loop එක ඇතුලේ මම මේකට for loop එකක් දාන්න. PWM analog. Write function. මෙතන analog value එක විදියට i value එක දෙනවා. අපි මුලින් i declare කරේ නැහැ. අපි declare කරගමු.
හරි මම පුංචි කෝඩ් එකක් ලිව්වා. මේ analog write කියන ෆන්ක්ෂන් එකේදී අපිට පුළුවන් බිඳුවෙන් ඉඳන් 255 වෙනකන් තියෙන values පාවිච්චි කරන්න. මම මෙතන චූටි ඩිලේ එකක් දෙනවා මිලි තප්පර 100ක. අපි මේක රන් කරලා බලමු. අවල් පේන්නේ LED එක දැල්ුණා. නමුත් මේකේ වෙනස පැහැදිලිවම බලා ගන්න බෑ මේ බෝඩ් එකේ. සාමාන්‍යයෙන් අපි මේ සිමුලේටර් එකකදී මේ ෆන්ක්ෂන් එකේ වෙනස පැහැදිලිවම බලා ගන්න බෑ. මම කෝඩ් එක පොඩි වෙනස්කමක් කරන්න. මම කෝඩ් එකේ පුංචි වෙනස්කමක් කරා. මෙතන තව for loop එකක් දැම්මා අපි. මෙතන LED එක දැල්වෙනවා. ඒ වගේම මේ for loop එකේදී LED එකේ මේ analog value එක අඩු වෙවි ගිහිල්ලා LED එක නිවෙන විදිහට තව මම මෙතන තිබ්බ resistor එක අයින් කරා. දැන් මේක run කරලා බලමු අපි. ඒ පැහැදිලි වෙනස්කමක් බලා ගන්න බැහැ මේ ඇත්තටම මේකේ මේ සිමුලේටර් එකක් නිසා. zoom කරොත් ඔයාලට පේනවා ඇති පොඩි වෙනස්කමක් තියෙනවා. LED එක දැල්වෙනවා. එක value එකකට ආවට පස්සේ ආයි නිවෙනවා fade වෙවි යනවා. ඒක එකපාර නිවෙන්නේ නැහැ. අපි සාමාන්‍ය digital write එකකදී digital pin එකක් low කරලා පස්සේ එකපාර LED එක නිවෙනවා. නමුත් මේ analog වලදී අපි value එක 255 ඉඳන් බිඳුව නිකන් අඩු කරන් යනවා. ආයි බිඳුව 255 වැඩි කරනවා. එතකොට මේක LED එක අපිට කවර නිවෙනවා ප්‍රදර්ශනය වෙන්නේ නැහැ. අපිට පේන්නේ LED එක ටික ටික එළිය අඩු වෙලා ගිහිල්ලා නිවෙනවා. මේක ඇත්තටම මේ ගොඩක් circuit designing විශේෂයෙන්ම LED බුද්ධරස් මාලා එතකොට LED වලින් කරන project design කරද්දී මේ fade කියන එක පාවිච්චි කරනවා. මෙන්න මේ analog value එක analog write function එක පාවිච්චි කරනවා. මේක මම ඇත්ත arduino board එකෙත් කරලා පෙන්නන්නම් කොහොමද වැඩ කරන්නේ කියලා. සිමුලේටර් එකක් නිසා අපිට මේක හරියට බලා ගන්න බෑ. අපි මේ code එකම ඇත්ත arduino board එකේ run කරලා බලමු. මම ඊළඟ වීඩියෝ එකේදී කරන්න කොහොමද මේ arduino board එකේ වෙන මේ analog write කියන function එක වැඩ කරන්නේ කියලා. Thank you.